මුකුත්ම පේන්නේ නෑ නේ බං. ඈ? පටසිරි කන පිටිනේ අරන් ඉඳලා තියෙන්නේ. මොකද්ද යකෝ මේ? ලංකාවෙන් විශේෂ හතු වර්ගයක් සොයා ගැනේ. සොයා දෙන පුද්ගලයෙකුට කෝටි 2ක්. මීට බංකොලොත් රජය. ඈ? නියම චාන්ස් එකක් නෙමේ. අවුරුදු කෝටි යවා ගන්න මරු චාන්ස් එක. කෝල් එකක් දාන්න ඕන අරුවට. Hello. ඔව්. හෙලෝ. ලයා කොහෙද ඉන්නේ? ඇඳේ මේ නැගිටපන්. මේ හත්තක් හම්බෙලා තියෙන්නේ. මොකා? පුත්තා? ඒක නෙමෙයි බං, මේ හත්තක් හත්තක්. ඔව්. මං විනාඩි 5න් ඔතන. බත් ටික ලෑස්ති කරගනින් හොඳේ. මේ වද දෙන්න එපා බං දේවින්ද, නිදා ගන්න දීපන්කෝ. මහා රෑට අයියෝ උඹ රෑටත් වද දෙනවා දවල්ටත් වද දෙනවා. නිදා ගන්න දීපන්කෝ. ඔව් අද රෑ කැලේ තියෙන්නේ. ටාසන් ගේමක් තියෙන කැලේ තියෙන්නේ. ලෑස්ති වෙලා මං එනවා හොඳේ. නිදා ගන්න දීපන්කෝ. ඔය කැලවල් වල මට බඩ ගන්න බෑ බං. මං ටාසන් නෙමෙයිනේ. තෝ පලයන් ඕන්න. මං විනාඩි 5න් ඔතන. බත් ටික ලෑස්ති කරගනින් හොඳේ. බෑ සුපුනා. මේක දැන් පරම්පරා ගානක් ගොඩ යන වැඩක් තියෙන්නේ. යමන් හොඳේ. බලෙන් යන කිසි දෙයකට බය වෙන්න එපා. උඹ හිතුවා මේ මගේ පළවෙනි කැලේ නෙමෙයි මේ මම යන. යකෝ අවුරුදු ගානක් තිස්සේ ගියා මේ බං අපි වරෙන් යන වරෙන් යන මේක මේක පුළුවන් බං කරගන්න වරෙන් යන. යමන් යමන්. දීපන්කෝ. ඈ ඈ යන් බලපන් අර කන්ද බලපන්. වරෙන් යන්න බය වෙන දෙයක් නෑ. වරෙන් යන්න. යමන් යමන් කෝ ටක් ගාලා යමන්. වරෙන් කෝ යන්න. ටක් ගාලා මේ පොල්ලත් ගන්න ඕන. පොල්ල ගත්තා. පොල්ල ගත්ත බෑ මුඛේ ගහන්න. වරෙන් කෝ යන්න. ටක් ගාලා යමන්. කැලේ රත්තු වෙනවත් දන්නේ නෑ ඒක මේ පොල්ල වැදගත් ආ. පොල්ලේ බලේ කියන බහල් නැද්ද බං? වරෙන් යන්න. පොල්ල බලේ ඉතින් කකුලේ මැද්ද. ඔව් කකුල් දෙමැද්ද තමයි යන්න. මොකද්ද මං සද්දයක් ආවේ? ඒ ගෑස් අමාරුව බං. කොහමද? ඔව්. බඩගින්නක් එන්නේ නැද්ද බං? බඩගින්න අයියා තෝ තියෙන ඔක්කොම ටික කෑවේ. මොනවද බං කෑවේ කියන්නේ? තුනක් ගෙනාවා තුනම කෙළිය තෝ. පොඩි බඩගින්නක් බං ආවේ. ඔය ඕකට ඉවර වුණා ඔච්චර. බලපන් වතුර එකක්වත් නෑ නේ දැන්. වතුර දෙන්නම් අර යන උණු වතුර තියෙන උඩ අර යන. රිදෙනවා බඩ රිදෙනවා. එන්න කියාපු පරිසරය. මේ පාර කැකුලි හදපු කෑම පොජ්ජ අන්තිමයි. අම්මෝ සනීප. එදා රීපු ගූ පොජ්ජ හතු පිපිලා. මේ සුගුණා හොල්මන් නැද්ද බං මේ කැලේ? හොල්මනක් හරි කමක් නෑ බං දැන් නම් ඉන්න ලයා. මේ ලයා අර මොකද්ද බං අර තියෙන්නේ? මොකද්ද බඩු හම්බුණාද බඩු හම්බුණාද? පොඩ්ඩක් බලපන්. අම්මට හිටියේ රුප්පා. අපි ගොඩ. කටකද කටකද කටකද. මේ පොඩ්ඩක් පොඩ්ඩක් අම්මට කෝල් එකක් දාන්න. මට කෝල් එකක් දාන්න. ලයා පොඩ්ඩක් බලපන් ඒක පොඩ්ඩක් බලන් මොකද කියලා. ඒ ගමන් අම්මට කෝල් එකක් දාන්න. කටේ කියලා බං. හරි. හෙලෝ. දිවාලි. හෙලෝ අම්මේ. මට මෙච්චර කාලයක් කාලකණ්ණිය කියලා බැන්නනේ. අදින් පස්සේ ඔය පුතා කාලකණ්ණියක් නෙමෙයි කෙලින්ම කෝටිපතියෙක් හරිද? හරිද? අපිට බඩු හම්බෙලා තියෙන්නේ හත්ත හම්බුණා අම්මේ. අපිට හත්ත හම්බුණා මං තියෙනවා. කෝටිපතිට වැඩි වෙලා කෝල් ගන්න බෑ. පොඩ්ඩක් ඉන්න වැඩ තියෙනවා. මේ හත්තක්ද බං? නෑ. දැන් තමයි බලපන්. අපි දැන් ගෙයක් හදමු. ගෑනු ගමු. වාහනයක් ගමු. ගෑනු ගමු ගමු. දැන් අපිට හත්ත හම්බෙලා තියෙන්නේ වැඩේ ගොඩ. තොපි මොකද බොලව් කැලෑ පොජ්ජ කරන්නේ? අම්මට උඩු ටාසන් බං ටාසන්. ඈ කවුද? කොහෙද බොලව් ටවුසන් මං වැදි පොජ්ජ. ඈ මූට සීනිය දෙන්නද බං? වෙන්නේ නැති නේ. අපි බලමු කකුල් දෙකෙත් කොහොමද ඉන්නේ. අපිට දැන් මේ හත්ත හම්බෙලා තියෙන දැන් අපි කෝටිපති වෙලා ඉවරයි. හරිද? ඔයත් එක්ක අපිට කතා හොඳ කතා කරන්න දෙයක් නෑ අපිට දැන් අපිට. කොහෙද බොලව් හතු පොජ්ජ මේ මේක මම පේට රීපු ගූ පොජ්ජ. ඈ? ගූ පොජ්ජ? සුපුනා මොකටද උඹ කොල්ල කරන්නේ? මොකටද කොල්ල කරන්නේ? ගහන්නේ. අනේ!